හරි මේ වීඩියෝ එකෙන් මම කියලා දෙන්නේ lemmatization ගැන. lemma කියන්නේ කිසියම් ඉංග්‍රීසි වර්ඩ් එකක canonical form. එහෙමත් නැත්නම් dictionary form. ඒ කියන්නේ ඒකේ root word එක තමයි lemmatization එකෙන් වෙන්නේ. මුලින්ම මෙතන ඔයාලට පුළුවන් lemma කියලා දාගන්න. ඊට පස්සේ අපි lemmatization class එකක් හදමු. හරි අපිට පුළුවන් මේක ඊට පස්සේ main method එකක් හදාගන්න. public static void main. හරි ඊට පස්සේ Stanford Co NLP එක use කරනවා අපේ NL process එකෙන් get action line. හරි ඊට පස්සේ string text එකක් දෙන්නම් මම. අපි දැන් දෙමු මෙහෙම game gamer gaming. හරි ඊට පස්සේ code document එක හදලා කලින් විදිහමයි අපිට පුළුවන් මේ text එක pass කරන්න. හරි ඊට පස්සේ co-nlp එක dot annotate මේ document එක මෙතනට pass කරනවා. හරි කලින් විදිහම තමයි ඔක්කොම steps ටික වෙනස වෙන්නේ අපි පාවිච්චි කරන ඒ කියන්නේ libraries වල තමයි පොඩි පොඩි වෙනස්කම් තියෙන්නේ. හරි ඊට පස්සේ code document එක ඊට පස්සේ list එක අපි කලින් ගත්තා ඒ විදිහටම list එකක් අරගෙන ඒක callable list එකක් විතර හදලා ඒකට මේ document වල token by token අපි enter කරනවා. මේක util එක import කරගන්න ඕනේ. say callable list code document dot tokens. හරි ඊට පස්සේ for callable list. හරි ඊට පස්සේ string lemma callable dot lemma. මේ වගේ පොඩි පොඩි තැන්වලදී විතරයි මේකේ වෙනස්කම අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. system.out.println එතන callable එක dot අපි දැන් මෙතන lemma එකම දාමු. හරි මේක run කළොත් හරි game gamer gaming මේකේ canonical form එක ගොඩක් දුරට බලා ගන්න නැහැ. ඒ හින්දා මෙහෙම දාමු I am trying to learn new technologies. හරි මේ තියෙන trying එක අපිට try වෙලා තියෙනවා. අන්න ඒ වගේ canonical form එක ගන්න තමයි මේක use කරන්නේ. am කියන එක b වෙලා තිනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. හරි එහෙමනම් lemmatization part එක complete අපේ NLP එකේ. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් ආයෙත් හම්බ වෙමු.